අයුබෝවන් කියලා පිළිගන්න අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. ඉතින් හැමදාමත් වගේ අදත් අපි ඔයාලට කියන්න අරන් ඇවිත් තියෙනවා ඔයාලට සාධාරණ මුදලකට මිලදී ගන්න පුළුවන් ලොරි රථයක් ගැන විස්තර. මේ වගේ අඩුවට ගන්න තියෙන වාහන ගැන වීඩියෝ දිනපතාම බලන්න අපේ channel එක subscribe කරලා bell icon එකක් click කරලා තියාගන්න කියලා ගොඩක් ආදරෙන් ඉල්ලනවා. මේක Mahindra Maximo Plus PX number 2014 ලොරි රථයක්. මේ වාහනේ තියෙන්නේ පිළිමතලාව ප්‍රදේශයේ. එන්ජින් ටයර් 100%ක්ම හොඳම තත්ත්වයේ තියෙන මේ මැක්සිමෝ එකට සම්පූර්ණ මිල වෙන්නේ 110,50ක මුදලක්. ඔයාලට මේ මිල ගණන් සාකච්ඡා කරගන්න වගේම මේ ගැන තවත් වැඩිදුර විස්තර දැනගන්න මේ දුරකථන අංකයට කතා කරන්න. 070535 94 14. 070535 94 14. ඔයාලගෙත් මේ වගේ ඉක්මනින්ම විකුණ ගන්න වාහන තියෙනවා නම් මේ ගැන දැන්වීමක් අපේ channel එකේ නොමිලේම පළ කරගන්න ඔයාලා කැමති නම් ඔයාලගේ වාහනේ විස්තර ෆොටෝත් එක්ක අපිට WhatsApp කරන්න. අපේ WhatsApp අංකය තමයි 077-895-84-83. 077-895-84-83. ඔයාලගේ දැන්වීම අපේ channel එකේ නොමිලේම පළ කරලා දෙන්න අපි සූදානම්. එහෙනම් යාළුවනේ මේ වගේ මඩුවට ගන්න තියෙන වටිනා වාහනයක අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමුවෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.